හෙලෝ ඩියු ඉතින් ඔයාලට කොහමද අද අපි බලන්න යන්නේ කොහොමද ක්වෙස්චන් එකක් ෆන්ක්ෂන් වයිස් සොල්ව් කරන්න කියලා. ඉතින් අද අපි බලන්න යන ක්වෙස්චන් එක තමයි ඔයාලට මේ දැන් පේන්නේ. ඉතින් මේ ක්වෙස්චන් එක ඇත්තටම සරල ක්වෙස්චන් එකක් ඔයාලා දැන්ම කරපු ක්වෙස්චන් එකක් වෙන්නත් ඇති. අපි මේ ක්වෙස්චන් එක බලමු කොහොමද සොල්ව් කරගන්න අපේ ඩයග්‍රෑම් එකක් විදිහට බලමු. බලන්න පුළුවන් දැන් අපි මේ මෙන්න මේ අර ක්වෙස්චන් එක කොහොමද සොල්ව් කරන්නේ කියලා. අපි ක්වෙස්චන් එකට ෆන්ක්ෂන්ස් දෙකක් ලියනවා. එකක් මැක්ස් නම්බර් එක ෆයින්ඩ් කරන එක, අනිත් එක මින් නම්බර් එක ෆයින්ඩ් කරන එක. හරිද? මැක්ස් නම්බර් එක ෆයින්ඩ් කරන එක හා මින් නම්බර් එක ෆයින්ඩ් කරන එක. රයිට්. ඊට පස්සේ අපි මේ ෆන්ක්ෂන් දෙක ප්‍රෝග්‍රෑම් එක ඇතුලේ කෝල් කරනවා. මැක්ස් නම්බර් එක ෆයින්ඩ් කරන එක අපි කෝල් කරන් පස්සේ එකෙන් රිටර්න් කරන්න ඕන මැක්ස් නම්බර් එක. ඊට පස්සේ මින් නම්බර් එක ෆයින්ඩ් කරන එක කෝල් කරන් පස්සේ එකෙන් රිටර්න් කරන්න ඕන මින් නම්බර් එක. ඒ වගේම මේ ෆන්ක්ෂන් දෙකටම දෙන්න ඕන ඉන්ටිජර් ලිස්ට් දෙකක් පැරාමීටර්ස් විදියට. හරිද? රයිට්. ඕක තමයි අද අපේ ක්වෙස්චන් එක සොල්ව් කරන්න තියෙන. එහෙනම් අපි දැන් යමු කෝඩ් එකට. කෝඩ් එක ලියන්න කලින් අපි බලමු අද අපි යූස් කරන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක මොකක්ද කියලා. අපි සිලෙක්ට් කරගමු ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකක්. රයිට්. එහෙනම් අපි අද යූස් කරන්න අවශ්‍ය ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එක සිලෙක්ට් කරගමු මේ විදිහට. රයිට්. එහෙනම් අද අපි ලැන්ග්වේජ් එක තමයි Python. Python වලින් අපි එහෙනම් යූස් කරලා බලමු මේක කොහොමද සරලව හදාගන්නේ කියලා. හරිද? රයිට්. එහෙනම් ප්‍රෝග්‍රෑම් එක කෝඩ් එකක් Python ෆයිල් එකක් මේ විදිහට ගන්නවා. Python ෆයිල් එක මේ විදිහට හදා ගන්නවා. හරිද? ඉතින්ලා අපි හදා ගන්න ඕන ෆන්ක්ෂන්ස් දෙකක් නේද? right. එහෙනම් අපි ෆන්ක්ෂන් දෙකක් හදා ගමු. findMaxNumber ඒ වගේම max number මේකට දෙන්න ඕන අපි list එකක්. මේකේ type එක list. ඒ වගේම return කරන්න ඕන අපි integer එකක්. right. ඊට පස්සේ අපි මේක ඇතුලේ අපේ ෆන්ක්ෂන් එක ලියාගමු ඉස්සරහට. right. ඊට පස්සේ අපි දෙවෙනි ෆන්ක්ෂන් එක මොකද? find min number එක නේද? number. right. find min number. අපි මේකට දෙන්නේ list එකක්. okay. type එක මම දෙන්නම් list එකක්. ඒ වගේම මේකෙත් return කරන්න අපි integer එකක්. right. හරි. ඔන්න අපේ ෆන්ක්ෂන් දෙක දැන්ට හදලා තියෙන්නේ. මේ ෆන්ක්ෂන් දෙක ඇතුළේ අපි ඉම්ප්ලිමන්ටේෂන් එක අපි කොහොමද කරන්නේ කියලා බලමු. මුලින්ම මම හදා ගන්නවා අපේ integer array එකක් නැත්නම් integer list එකක්. මම දෙන්නම් number list එකක් අපි දෙමු. 20 30 40 50 60 right. ඔය වගේ අපි list එකක් හදාගත්තා. මේ list එක තමයි දැන් අපි මේ ෆන්ක්ෂන් වලට පාස් කරන්න යන්නේ. එහෙනම් බලමු කොහොමද අපි මුලින්ම අපි implementation එක බලමු අපේ max number එක හොයන ෆන්ක්ෂන් එක ඇතුළේ. හරි. අපි කොහොමද මේ වගේ list එකක් ආවම පස්සේ දැන් මේකට පැරාමීටර් එකක් විදිහට list එකක් ආවම පස්සේ මුලින්ම බලන්න ඕන මේකේ max number එක නේද? අපි simple function එකක් තියෙනවා array එක max එක බලන්න කොහොමද? max එක දෙන්න list එකේ අපිට මෙහෙමත් පුළුවන්. හරිද? ඒ වුණාට මෙතන යන්නේ මෙතන බලන්න යන්නේ ඒ build function එක use කරන්නේ නැතුව තමයි max එක අපිම implement කරපු function එකක් විදිහට හොයන්න යන්නේ. හරි. එහෙනම් අපි බලමු කෙලින්ම අපි max එකේ අපිට ගන්න පුළුවන් loop එකක් නේද? අපි මෙන්න මේ list එකේ
length එක අපි දැනගමුකෝ ඉස්සෙල්ලාම මම length එක බලාගමු length එක len කියලා function len කියන function එක ඇතුළේ අපි list එක දීලා අපි list එකේ length එක ගමු ඊට පස්සේ for අපිට මෙහෙමත් පුළුවන් I in list right අපි මේව use කරමු length එක ඕනේ අපිට එතකොට හරිද මේක ලේසි කියලා මම හිතනවා හරි for I in list එහෙනම් මෙන්න මේ list එකෙන් මෙතන I කියලා මම item විදියට ගන්න item විදියට ගමු ලේසි මෙන්න මේ විදියට අපිට item විදියට separate කරලා ගන්න පුළුවන් අනේ separate කරන එකකින් අපි බලමු මම මුලින්ම මෙහෙම කරගන්න max කියලා හොයාගෙන max සමානයි list වල අපි පළවෙනි index එකේ තියෙන එක අපි දැන්ට හිතුව max එක කියලා අපි දන්නේ නැහැ හරිද right ඕක තමයි max එක කියලා හිතන්නේ එහෙනම් මම check කරලා බලනවා if condition එක දාලා මෙන්න මේ max number එක කුඩාද list වල තියෙන item එකට වඩා හරිද list වල තියෙන item එකට වඩා කුඩාද එහෙනම් max number එක සමාන කරනවා මොකද list එකේ තියෙන item එකට හරිද right ඊට පස්සේ අපිට මේ loop එක අවසානයේ max එක හොයලා ගන්න පුළුවන් අපි අවසානයේ function එකේ return කරමු max number එකනේ right මම හිතනවා වැඩි හරි කියලා අපි බලමු function එක call කරලා findMaxNumber අපේ number list එක pass කරමු මම මේක print කරගන්න return වෙන value එක print format function එකක් දාලා අපේ function එක දෙමු මෙතෙන්ට right දැන් run කරලා බලමු අපේ program එක right ඔයාලට බලාගන්න පුළුවන් ලස්සන error එකක් එනවා මගේ print function එකේ තියෙන ප්‍රශ්නේ තියෙන්නේ මෙහෙම අපිට print එකක් ගන්න බෑ මම හිතන්නේ කියලා right මෙහෙම ගන්න බෑනේ right දැන් බලමු ආයෙත් මම run කරගන්නවා දැන් නම් හරියන්න ඕන මෙතන කියනවා මෙතන පොඩි වැරද්දක් මොකද අපි මෙතන item කියලා ගන්න list එකේ item ආය බලන්න ඕනේ කෙලින්ම separate වෙලා එන item එක නේද right පොඩි ප්‍රශ්නයක් හරි මම දැන් හිතනවා අපේ program එක හරි කියලා බලමු ආයතර එකක් આવොත් ආය හදමු right වැඩි සාර්ථකයි ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන max number එක අනුව max එක අපිට print වෙලා තියෙනවා හරි එහෙනම් මේ විදිහටම අපි ඊළඟ function එකත් implement කරගමු මම මේකට වෙනස් විදියක් use කරනවා මොකද ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී පොඩි ප්‍රශ්නයක් තියෙනවා මෙතන item එක දැන් බිඳුවෙන් ඉඳන් යන්නේ right ඒ කියන්නේ මෙන්න 20 ඉඳන් යන්නේ අපි මුලින්ම max එක විදියට ගන්න මේ 20 නේ හරිද list එකේ බිඳුව කියන index එකේ තියෙන 20 එතකොට මේ 20 ආයෙ එකපාරකුත් බලනවා එතකොට අපරාධේ ඒ අවස්ථාව නේද right එහෙනම් ඒකත් නැතුව අපි බලමු කොහොමද ඒක කරගන්නේ කියලා අපි නිකන් loop එකකින් යමු මේක length එක කරගන්න right right එහෙනම් මම max min කියලා එකක් කරගන්නවා min සමානයි list එකේ
බිඳුව වෙන ඉන්ඩෙක්ස් එක විදිහටම ගමු. ඊට පස්සේ මම len කියලා එකක් ගන්නවා. len සමානයි len ඊට පස්සේ අපේ list එක දෙමු. right හරි මේ list එක ඇතුලේ තියෙන list එකේ length එක අපි ගමු. ඊට පස්සේ list එකේ length එක අනුව අපි loop එකක් දෙමු. for loop එකක් find range length එක දක්වා යන්න. හරිද? length එක දක්වා යන ගමන් ඔයා මට කියන්න මේකේ max එක මොකක්ද කියලා. කොහොමද කියන්නේ අපි? අපිට පුළුවන් අපි ඉස්සෙල්ලා දාපු condition එක වගේ if min එක max එක නෙමෙයි min එකනේ. min එකට වඩා කුඩාද මෙන්න මේ list එකේ තියෙන i. right දැන් ඔයාලා හිතනවාද අපි අතන කරපු issue එක මෙතන solve වුණා කියලා? නෑ solve වුණේ නෑ. මෙතන මොකද මේක යන්නේ බිඳුව ඉඳන්. හරි එහෙනම් බිඳුව ඉඳන් යන්න පා කියලා අපි කියමු. ඔයා පටන් ගන්න එකෙන් ඉඳන් ඔයා len එක දක්වා යන්න. හරිද? len එක දක්වා යන ගමනේදී ඔයා මට min එක හොයලා දෙන්න. right ඔයා min එකට වඩා කුඩා වුණොත් දැන් අපි initialize කරපු min එකට වඩා කුඩා වුණොත් තව දුරටත් min එක වෙන්න ඕන list එකේ තියෙන i. හරිද? right ඔතනින් පස්සේ loop එක ඉවරලා return කරගන්න ඕන මෙන්න මේ min එකේ value එක. මම හිතනවා අපේ function එක හරි කියලා. දැන් මම ඒක call කරන්න යනවා. මේකෙම copy එකක් ගන්නම් මේ විදිහට. min එක තමයි print කරන්නේ. min right sorry min හරි අපි number list එකේ විදිහටම දෙමු. මොකද ප්‍රශ්නේ? findMinNumer හරි right number list එක දීලා මේක අපි print කරගමු. අපි දැන් run කරලා බලමු. හරි ඔයාලට මෙතන බලන්න පුළුවන් error එකක් නැතුවම ආවා අපේ output එක max එක 90 min එක 20 විදියට. හරිද? මේක තමයි අපේ සරල program එක. function දෙකක් විදියට අපි ගත්තා. අපේ problem එක function විදියට කඩාගෙන අපි problem එක මේ වගේ solve කරගත්තා. අපි මුලින්ම max එක හොයන function එක මේ විදියට ගත්තා. ඊට පස්සේ min එක හොයන function එක මේ විදියට ගත්තා. මේක අපේම implement කරපු function එකක් inbuilt function එකක් use කරලා මේක කරන්න පුළුවන් කියලා අපි කතා කරා. හරි. එහෙනම් මේක තමයි අද අපේ question එකේ solution එක. හරි එහෙනම් අපි ඊළඟ දවසේ තවත් question එකක් තවත් programming language එකක් එක්ක solve කරන විදිය බලනකම් අදට ගිහින් එන්න. ඔයාලා හැමෝටම සුබ දවසක්.